මම කාර් දෙකම ගේන්නම්. නෑ නෑ දාන්න එක. තාත්තගේ වැ. තාත්තගේ වගේ නේද පුතේ? ඔව්. අන්න මම්ම නන්න පත්ත. පන්සල ඔව් මැණික. අම්මා යන පන්සල. පුතේ අර කවුද කහ පාට සරමක් ඇඳලා රෙදි වනන්නේ? ඈ? කීයක් කෙනෙක්. මකරුණියා නේද? අන්න තනන් පායන් දකුණට. ඈ? ගෙනන්. මොකද පුතේ ඔයා කිව්වේ මෙතනින් දකුණට? නෑ මෙතනට දාන්න කිව්වේ. දකුණට කියලා නේ කිව්වේ මුන්. එතනින් දකුණට. අම්මා කයි කිව්වා. අම්මා. ඇයි මැණික? එන්න අම්මගේ දාගේ කාර් එක. මේ මල්ලි මේ මුන් අත ගන්නවා. අම්මා අත දාන්න එපා මැණික. එන්න මම්මගේ දාගේ කාර් එකක්. දැක්කද මම්මගේ දාගේ කාර් එකක් පිළුවා අපි. මම්මි දැක්කද අම්මගේ කාර් එක පෙන්නුවා අපි. ඔව් ඔව් දැක්කා සුදු මැණිකේ. එන්න මගේ මම්මා නන්න මොකද්ද? එන්න මම්මා නන්න පාක් එක. මම්මා එන්න මම්මා නග පාක් එක. එන්න මම්මා නග පාක් එක. අපි ඉස්සරහට ගිහලා හරවගෙන ඇවිල්ලා අතනින් නවත්තමු නේද මල්ලි? මෙතනින් හරවන්න බෑනේ. පුතාට බලන්න ඕනේද? ඔව්. ක්‍රිකට්? ඔව්. අංකලා ක්‍රිකට් ගහනවා? ඔව්. පේනවද බලන්න ඔතනට? පේනවා. එහෙනම් බලන්න. බලන්න පුතේ. මෙන්න මම්මගේ දාගේ කාර් එකක්. කොහොම? මේ අර පාට කවුරු එකක් පේනවා. කොහොමද? කවුරු එක. ආ ඔව් බයි.